අපේ රෙසිපී සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම අරන් ඇවිල්ලා තියෙන රෙසිපි එක රසම රස ස්වීට් එකක්. මේ ස්වීට් එක මම අදලා තියෙන කඩල පිටි වලින් මේක ඉතා අඩු මුදලකින් ගෙදරදී අරිම පාසුවෙන් හදා ගන්න පුළුවන්. මේකේ රස කිරි ටොෆී සමානයි. ඒ වුණාට ඉතා අඩු මුදලකින් අපිට මේක හදා ගන්න පුළුවන්. මුලින්ම බලමු අවශ්‍ය දේවල්. මම කඩල පිටි කෝප්පයක් අරගෙන තියෙනවා. ගී කෝප්ප භාගයයි, සීනි කෝප්ප භාගයයි, එනසල් දෙක තුනක්. එනසල් මේ වගේ කොටලා ගන්න. එතකොට හොඳ සුවඳයි මේ ස්වීට් එක. මම මුලින්ම සීනි ටික උණු කරගන්න යන්නේ. පැණි එක හදන්න ඕනේ. මම සීනි ටික එකතු කරලා ඒකට වතුර කෝප්ප භාගයක් එකතු කරලා පැණි එක උණු කරගන්නවා. අපි දැන් සීනි ටික මේ වගේ හොඳට ඇඳකින් මිශ්‍ර කරගමු. සීනි ටික හොඳට අපි දිය කරගන්න ඕනේ. මම මේ අවස්ථාවෙම එනසල් ටිකත් එකතු කරගන්නවා. එනසල් ටික මම කොටලා එකතු කරලා තියෙන්නේ. පැණි ටික අදලා ඉවර වෙලා මම චුට්ටක් පෙරලා ගන්නවා. මේ වගේ කොටලා දැම්මොත් තමයි එනසල් සුවඳ හොඳට තියෙන්නේ. දැන් අපේ පැණි එක ලෑස්ති. අපි පැණි එක මේම ඇඟිලි තුඩු වලින් අල්ලලා බලනකොට ඒ කියන්නේ ඇඟිලි දෙක මේම එකට චුට්ටක් කැලවෙන්න ඕනේ. එතකොට තමයි අපේ පැණි එක ලෑස්ති. මම ඒක වීඩියෝ එකට පෙන්නලා තියෙනවා. ඒ වුණාට වීඩියෝ එකට එයාට කරලා අද පෙන්නලා තියෙන්නේ මට කැමරාව පේන්නේ නැති නිසා. දැන් මම වෙනම භාජනයකට ගී කෝප්ප භාගයේ කඩල පිටි කෝප්පය එකතු කරලා මේ වගේ හොඳට මිශ්‍ර කරගන්නවා. අපි ගින්දර හොඳටම අඩු කරලා තියලා මේ ටික හොඳට මිශ්‍ර කරගමු. නැවත මම කියනවා පැණි එක ඔයාලා මේම ඇඟිල්ලට අරගෙන බලනකොට මේ ඇඟිලි දෙක චුට්ටක් එකට ඇලෙන්න ඕනේ. ඇලෙන ගතියක් තියෙන්න ඕනේ. එතකොට පැණි එක ලෑස්ති. දැන් බලන්න අපි කඩල පිටි එකයි ගී එකයි මිශ්‍ර කරනකොට මේ වගේ චුට්ටක් කුකු වෙනවා. එනට ටිකක් වෙලා යනකොට මේක රත් වෙන්න මේක තව ටිකක් දියාරු ගතියක් එනවා. ඒ වගේම පැණි එකේ ඔයාලා දකින්න ඇති පැණි එකේ පාට වෙනස් වෙන්න අරකයි. ඒ සුදු පාටම තමයි තියෙන්නේ. අපි මේ වගේ හොඳට ඇඳි ගාගෙන ඉන්න ඕනේ. ලිපේ ගින්දර හොඳට අඩු කරලා තියලා. දැන් මේ අවස්ථාවේ මේ කඩල පිටි එක අමු සුවඳක් තියෙනවා. අමු පිටිනේ අපි එකතු කරේ. දැන් අපි මේ වගේ ගී එකෙන් බදිනකොට ඒ අමු සුවඳ නැති වෙලා කඩල පිටිවල හොඳ රෝස්ට් වෙන සුවඳක් එනවා. ඒ පදම එනකොට අපේ මේ පිටි එක ලෑස්ති. බලන්න තවම මම හොඳට මිශ්‍ර කර කර ඉන්නවා. තවම තියෙන්නේ මේ අමු සුවඳ මේ කඩල පිටි එකේ. හොඳට අපි මිශ්‍ර කරගන්න ඕනේ මේ වගේ. ඔබ මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් channel එක subscribe කරලා නැතිනම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ upload කළ සැනින් මගේ වීඩියෝ මිස් කරන්නේ නැතුව ඔයාලට බලන්න පුළුවන්. අපි මේ වගේ වටේ තියෙන පිටි ටික ඔක්කොම මැදට අරගෙන මේ වගේ හොඳට ඇඳි ගාගෙන ඉන්න ඕනේ. මම මේ වගේ භාජනයකට ගී චුට්ටක් තවරලා තියාගෙන තියෙන්නේ. එතකොට මට මේ ටොෆි එක අදපු ගමන් ඒ භාජනයට මාරු කරගන්න පුළුවන්. මේ අවස්ථාවේ මම ලුණු ස්වල්පයක් එකතු කරගන්නවා. බලන්න මම ලිප පත්තු වෙන ප්‍රමාණය මේ තරමට තමයි මම ලිප හොඳටම අඩු කරලා තියලා තියෙන්නේ. මම අරගෙන තියෙන භාජනය අඩිය ඝනකමයි. ඔබ භාජනය අඩිය ඝනකම අඩු එකක් භාවිතා කරනවා නම් ගින්දර ඊට වඩා චුට්ටක් අඩු කරගන්න. දැන් මේ අවස්ථාවේ මේ පිටි එක හොඳට රෝස්ට් වුණා. දැන් හොඳ සුවඳක් එනවා. ඔබට පේනවත් ඇති පාටත් වෙනස් වෙලා තියෙනවා. මේ අවස්ථාවේ මම පැණි ටික එකතු කරගන්නවා. එකතු කරගන්න ගමන් මේ වගේ හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. මට මේ මිශ්‍රණය පිටි එක රෝස්ට් වෙන්න විනාඩි 8ක් විතර ගියා. දැන් මේ පැණි එක එකතු කරලා ගින්දර හොඳටම අඩු කරගන්න ඕනේ. පැණි එක එකතු කරාට පස්සේ ඉස්සලා තිබ්බට වඩා ගින්දර හොඳටම අඩුවෙන් තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. දැන් අපි මේක හොඳට මිශ්‍ර කරන්න ඕනේ. පැණි එක දාලා මම විනාඩි 2ක් විතර මේ වගේ හොඳට ඇඳි ගන්න ඕනේ. මේක කිරි ටොෆී එකට වඩා ගොඩාක් ලේසියෙන් හදා ගන්නත් පුළුවන් අඩු මුදලකින්. ඒ වගේම හරිම රසත් එක්ක. දැන් ඔයාලට පේනවා ඇති අපේ මිශ්‍රණය
ඔක්කොම එකට ඇලෙන ප්‍රමාණයට ඇවිල්ලා තියෙන්නේ. මේ අවස්ථාවේ හොඳට පිටියක රෝස්ට් වෙලා ගී එකේ සුවඳත් එක්ක හොඳම සුවඳක් එනවා. දැන් බලන්න අපේ ටොෆි මිශ්‍රණය දැන් ලෑස්ති. මීට වඩා තියන්නේ මට විනාඩි දෙකක් ගියා පැණි ටික එකතු කරලා මිශ්‍ර කරගන්න. දැන් මම මේක වෙන භාජනයකට දාගන්නවා. භාජනයේ චුට්ටක් ගී තවරලා තියාගන්න. එතකොට තමයි අපිට මේ ටොෆි එක භාජනෙන් වෙන් කරලා ගන්න ඉතාම ලේසියි. මේ වගේ වෙන භාජනයකට දාලා ඉවර වෙලා මම දැන් මේ වගේ ඇඳකින් මේක හොඳට පැතිලි කරගන්නවා. ඒ කියන්නේ උඩ ලස්සනට තියෙන්න ඕන නිසා මම මේ වගේ ඇඳෙන් චුට්ටක් ඒක අදා ගන්නවා. මේක ඔබට පිඟානකට උනත් දාගන්න පුළුවන්. ඔබට උස කොච්චර අවශ්‍යද ඒ අනුව දාගන්න. එතකොට පළල අඩු භාජනයක් ගත්තම චුට්ටක් හොඳ උසට මේ ටොෆි එක අදා ගන්න පුළුවන්. මම මේ අවස්ථාවේ කජු චුට්ටක් කෑලි කපලා මේ වගේ එකතු කරගන්නවා. තියෙනවා නම් විතරයි මේක, නැතිනම් අවශ්‍ය නැහැ. තියෙනවා නම් චුට්ටක් කපලා එකතු කරගන්න. එතකොට තව චුට්ටක් වැඩි රසක් දැනෙනවා. දැන් මම ඇඳෙන් චුට්ටක් මේ කජු ටික මේ වගේ ඇතුළට ප්‍රෙස් කරගන්නවා. දැන් මම මේ ටොෆි එක විනාඩි 10ක් විතර තියලා දැන් මේ වගේ කෑලි කපා ගන්නවා. ගොඩක් වෙලා තියලා කපන්න ගියාම අපිට හරියට කපා ගන්න බෑ. ඒ නිසා විනාඩි 10ක් වගේ තියලා අපි කපලා ඊට පස්සේ තව පැයක් විතර තියලා ඊට පස්සේ අපි මේකෙන් ඉවතට ටොෆි ටික ගන්න පුළුවන්. මේ ටොෆි එක හදනකොට අපි පැණි එක විතරක් හරි පදමට අදා ගන්න ඕනේ. එතකොට අපේ ටොෆි එක හොඳ රසට සහ හයිය නැතුව අපිට හොඳ මෙලකට මේක අදා ගන්න පුළුවන්. දැන් බලන්න පැයකට පස්සේ දැන් බලන්න අපිට මේම පීයක් මොකක් හරි දැම්මම බලන්න නිකම්ම අපේ ටොෆි ටික ගැලවිලා එනවා. දැන් මම ඔයාලට පෙන්නන්නම් මේක කොහොමද තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මේක හරිම සුවඳයි. අයි කිව්වොත් ගී වලින් අපි කඩල පිටි බැදලා අදලා තියෙන නිසා. දැන් බලන්න අපේ ටොෆි එක හොඳ ෂෝක් එකකට තියෙනවා අයිය නැතුව. මේකට කියන්නේ කඩල පිටි බර්ෆි කියලා. මේක හරිම ලේසියෙන් අදා ගන්න පුළුවන්. කිරි ටොෆි වගේම රසයි. ඒ වුණාට ඉතා අඩු මුදලින් ඒ වගේම සීනි අපිට අවශ්‍ය ප්‍රමාණයට, ඒ කියන්නේ සීනි වැඩි කන්න කැමති නම් සීනි චුට්ටක් වැඩි එකතු කර ගන්න පුළුවන්. සීනියෙන් අඩු කන කට්ටියට සීනි අඩුවෙන් එකතු කරලා මේක ඉතා ඉක්මනින් අඩු මුදලකින් අපිට ගෙදර අදා ගන්න පුළුවන්. ඔබ මගේ මේ රෙසිපි එකට කැමති නම් මේ වීඩියෝ එක ලයික් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. නැවත මෙවන් රසවත් රෙසිපි එකකින් හමු වනතුරු ඔබ සියලු දෙනාට සුබ දවසක්.